ඉංග්‍රීසි නවකතාවක් සිංහලෙන් කියවීම. 8 වෙනි කොටස. But it was not Arya Siri who came up from Colombo next. It was the other driver, Nimal, who drove the old Mazda when Arya Siri was busy with the Toyota Corolla. Nimal did odd jobs at home when he wasn't needed as a driver, and Janu liked him, as he was often available to play cricket on the lawn outside. Nimal couldn't field a ball half as well as Upali, but he drove faster than old Aryasiri. එහෙත් ඊළඟ සැරේ කාර් එක එලවාගෙන වේයන්ගොඩට ආවේ ආර්යසිරි නොව නිමල්ය. ආර්යසිරිගේ ටොයටා කොරොල්ලාවේ වැඩ වැඩි වෙන විට පරණ මැස්ඩාව පාරට දැම්මේ නිමල්ය. වාහනයේ වැඩ නැති අවස්ථාවල නිමල් ගෙදර වැඩටද උදව් කළේය. ජනු ඔහුට කැමති වූයේ ඕනෑම අවස්ථාවක කොළඹ ගෙදර වත්තේ ක්‍රිකට් ක්‍රීඩාවකටද ඔහුව පොළඹවා ගැනීමට හැකි වූ නිසාය. ඔහුට උපාලිට තරම් හොඳට පන්දුව රැකීමට නොහැකි වුවද මහලු ආර්යසිරිට වඩා වේගයෙන් වාහන පැදවීමට පුළුවන් විය. Janu ran out when the car rode up from the garden. He feared that his time here was over, but he was also glad for some contact with home. It had been a week since he had come. This was longer than any of his previous stays. There were no phone lines running to Veyangoda yet, so he had started wondering what had been happening there. කාරය වලව්ව අසලට එන හඬ අසා ජනු එළියට දිව්වේය. මෙහි ගත කළ කාලය දැන් අවසන් වේ යයි යන බිය තිබුණද ගෙදර සමග සම්බන්ධතාවක් ඇතිවීම ගැන ඔහු සතුටු විය. ඔහු මෙහි තනියම ඇවිත් දැන් සතියක් පමණ ගත වී තිබුණි. ඔහු මේ ගත කළ දීර්ඝතම කාලය මෙය විය. වේයන්ගොඩට තවම දුරකථන වයර් ඇද නොතිබුණු හේයින් ගෙදර කුමක් වෙනවා ඇද්දැයි ඔහු නොයෙක් වර සිතා තිබුණේ. Nimal drove past the arched door towards the garage at the end of the garden, a sign that he and the car were here to stay. A part of Janu whooped with joy, but then he saw Heengura get down from the car, and the world suddenly tipped its balance. Janu paused. His mother couldn't bear to be away from Guru Nanse's drums, so why was he here? නිමල් ප්‍රධාන ඇතුල්වීමේ ආරුක්කුව පසු කර වත්තේ කොනේ වූ ගරාජයට කාර් එක පදවා ගියේය. ඒ ඔහු මෙහි ටික කලක් සිටීමට පැමිණි බවට වූ සංඥාවකි. ජනුගේ හිතේ එක් කොටසක් සන්තෝෂයෙන් පිනා යත්ම ඔහු දුටුවේ කාරයෙන් පිටතට බහින හීන්ගුරාය. ලෝකය තම අක්ෂයෙන් ටිකක් ඇදවී ගිය බව ජනුට දැනුනි. ගරාජයට දුව යමින් සිටි ජනු එකවරම නැවතුණි. අම්මාට හීන්ගුරාගේ බෙර හඬින් ඈත්ව විසීමට අපහසු විය. ඉතින් ඇයි ඔහු මෙහි? Didn't Kiriamma come? Janu asked Nimal as the driver got down. Janu had run into the garage, but Heengura had walked into the house without a word, without even a glance at him. Nimal squatted down before the child and put his hands on his shoulders. Your grandmother will be here soon, Janu Appo, he said. I am also going to be here till then to keep you company. We can play the whole day, all right? With Upali here? කිරියම්මාවේ නැද්ද? කාරෙන් බසින නිමල්ගෙන් ජනු ඇසුවේය.
ගරාජයට දුව ආ ජනු දෙස බලන්නෙවත් නැතුව හීන් ගුරා ගේ දෙසට පියමැන ඇතුළට අන්තරස්දාන වී ගියේය. නිමල් ජනු ඉදිරිපිට නැමී ඔහුගේ දෙයත් ජනුගේ උරහිස් මත තැබුවේය. කිරිඅම්මා ඉක්මනට එයි ජනු අප්පෝ ඔහු කීවේය. එතකං මං ජනු අප්පොත් එක්ක මෙහෙ නවතිනවා. අපි දවසම සෙල්ලම් කරමු හරිද? මේ උපාලි තරම්. Nimal got to his feet and watched Nandavati come out of the house to meet him. Upali lingered near the car, fingering the fenders in fascination. Nandavati came very close to Nimal and looked at him. Janu saw Nimal shaking his head. Something cold crept into his heart. He wanted to go home. ඉන්පසු නිමල් කෙලින් වී ඔවුන් කරා ගමන් කරන නන්දාවතී දෙස බලා සිටියේය. උපාලි කාර් එක අසල රැඳුනේ එහි ඇති රිදී පාට විස්කුරුත්තන් දෙස කුතුහලයෙන් හා ආසාවෙන් බලමින්ය. නන්දාවතී නිමල් ළඟටම ඇවිත් ඔහු වෙත ප්‍රශ්නාර්ථයක් සහිත බැල්මක් හෙළුවාය. නිමල් දෙපසට හිස වනනවා ජනු දුටුවේය. හීතල යමක් ඔහුගේ හදවත තුලට කිඳා බැස්සාසේ විය. ඔහුට ගෙදර යන්න ඕනෑ විය. Then Upali tugged at his arms. There was a look of deep excitement in his eyes. He pointed towards the car. Janu Appo, will you ask him then the address? He can take us there, maybe, without telling my mother. එවෙලේම උපාලි ඔහුගේ අතින් ඇද්දේය. ඔහුගේ ඇස්වල තියුණු උද්‍යෝගයක් විය. ඔහු කාර්ය වෙත ඇඟිල්ලක් දිගු කරගෙන සිටියේය. ජනු අප්පෝ, ඔයා එහෙනම් අහනවද? අර ඇඩ්‍රස් එක ඒකට අපිව එක්කන් යනවද කියලා? අම්මට නොකිය. That evening, Nimal and Nandavati sat with Janu on the steps of the veranda. They all watched the small white veralu flowers fall down before them. Upali was taking a bath at the well at the bottom of the garden. The little girl tried her steps on the sand, falling on all fours and getting up again. Hingura had not come out of the drum room where he had gone into, shutting the door behind him, as soon as he had arrived. On the steps, no one talked. Janu did not like this time of day, this moment between light and darkness. It was a time when loneliness could creep into the heart unawares and suddenly threaten the eyes with tears if one was not careful. He needed his mother. එදා හැන්දෑවේ නිමලුයි නන්දාවති දෙදෙනාම ජනු සමග වලව්වේ ඉදිරි පඩිපෙළ මත වාඩි වී සිටියෝය. කුඩා සුදු වෙරළු මල් පාවී ඇවිත් ඔවුන් ඉදිරිපිට වැටුණේය. වත්ත පහළ ඇති ලිදෙන් නෑමට උපාලි ගොස් සිටියේය. වැටි වැටි නැගිටමින් කුඩා ගැහැණු දරුවා තම ඇවිදීම පුහුණු වෙමින් සිටියාය ඉදිරිපස මිදුලෙහි. ඈ ආවිගසම බෙර කාමරයට ගොස් දොර වසාගත් හීන්ගුරා තාම පිටතට ඇවිත් තිබුණේ නැත. පඩිපෙළ මත හිඳගෙන සිටි කිසිවෙක් කතා කළේ නැත. දිනය හා රාත්‍රිය අතර වූ මේ මොහොතට ජනු කොහොමත් ප්‍රිය කළේ නැත. ඇස් කඳුලෙන් තෙත් කිරීමට තරම් බලයක් තිබෙන කාන්සියක් හදවතට කඩා වැදෙන්නට හැක්කේ මේ වෙලාව තුලය. අම්මා ළඟ සිටියා නම් කියා ඔහුට තදින්ම සිතෙන්නට විය.
Upali came and sat beside him quietly. Janu turned his face away because he realized that Upali was watching him. Upali's white cotton shirt hung loosely on his thin shoulders and his knees jutted out of another old pair of shorts. He smelled of well water and Lifebuoy soap, a feel so clean that Janu wanted to lay his head on Upali's shoulders and close his eyes. Upali නාගෙන ඇවිත් නිහඬව ඔහු අසල හිඳගත්තේය. ඔහු තමා දෙස බලා සිටින බව දැනී ජනු තම මුහුණ ඉවතට හරවා ගත්තේය. හේදීමෙන්ම දුහුල් බවට පත් වූ සුදු කමිසයක් උපාලිගේ උරහිස් දෙකෙන් පහළට කඩා හැලුණේය. විශාල කොට කලිසමෙන් ඔහුගේ දනිස් ඉදිරියට නෙරාවිත් තිබුණේ නැවුණු කෝටු කෑලි දෙකක් මෙනි. ලිං වතුර හා ලයිෆ්බොයි සබන් පුස්බක් ඔහු වෙතින් වහනය වුණේය. එය කෙතරම් පිරිසිදු හැඟීමක් දනවන සුවඳක් වීදයත් ජනූට අවශ්‍ය වූයේ උපාලිගේ උරහිස මත තම හිස තබා ඇස් දෙක වසා ගැනීමටය. That night, Janu started awake on his bed. He looked at the clock lit up with red digital numbers on his grandmother's bedside table. 2 in the morning. From outside came the magnificent beating of a drum. It hadn't only been the rhythm of his dream. එදා රෑ හදිසියේ ජනු ඇහැරුණේ තිගැස්සිලාය. කිරිඅම්මගේ ඇඳ ළඟ ඇති මේසය මත තබා තිබෙන රතු පාටින් වේලාව දක්වන ඩිජිටල් ඔරලෝසුව වෙත ඔහුගේ ඇස් දිව ගියේය. උදේ 2යි. එළියෙන් ඇසුනේ තේජාන්විත බෙරයක හඬකි. එය ඔහුගේ සිහිනයකට පමණක් සීමා වුණු හඬක් නොවිය. He leapt out of bed, getting entangled in the net and pushing it furiously away. The soles of his feet were on Upali's mat, but there was no one on it. He ran out, his pyjamas sticking to his back with sweat. Upali, Nandavati and Nimal stood in the garden, just below the steps, unmoving. The little girl clung to her mother, crying. Some distance away from them, facing the darkness of the trees, Hingura stood, his knees bent in the traditional mandir, the Kandyan drum tied to his waist, playing. He was past 70, but his palms on the skin of the drum emitted thunder. ඔහු ඇඳෙන් පැන්නේය. පැටලෙන මදුරු දැල ඔහු කෝපයෙන් ඉවතට ඇද දැම්මේය. ඔහුගේ දෙපා වැටුනේ උපාලිගේ පැදුර මතටය. එහි කිසිවෙක් නොවීය. දහදියෙන් තෙත්ව පිටට ඇලී තිබෙන පිජාමාව සහිතව ඔහු කාමරයෙන් පිටතට දිව ගියේය. උපාලිත් නන්දාවතිත් නිමලුත් වලව්ව ඉදිරිපිට ඇති පඩි පෙළේ හිටගෙන හිටියේ ගල් පිළිමයන්සේ නිසොල්මන්වය. කුඩා දැරිවි අම්මාගේ ඇඟේ එල්ලී සිටියේ අඬමින්ය. ඔවුන් ඉදිරියේ හිටගෙන සිටියේ හීන්ගුරාය. ඔවුන්ට පිටුපා අඳුරේ ගිලී තිබූ ගස්වලට මුහුණලා මැන්ඩියට හිටගෙන ඉනේ බැඳ සිටි උඩරට බෙරය වයමින්. ඔහු 70 වියද ඉක්මවා සිටියේය. එහෙත් හම් මත ගැටෙන ඔහුගේ දෙයත් පිට කළේ ගිගුරුම් හඬකි. Lights began to come on in the houses beyond the edge of the garden, far away. ගුරුන්නාන්සේ අයියා
"Brother," said Nandavati. Her voice was barely above a whisper. The old man kept playing, his eyes closed. "ගුරුන්නාන්සේ අයියා" නන්දාවත වත්තට ඔබ්බෙහි ඇති නිවෙස්වල විදුලි බුබුලු දැල්වෙන්නට පටන්ගෙන තිබුණි. "ගුරුන්නාන්සේ අයියා" නන්දාවතී කීවාය. ඇගේ කටහඬ මිමිනීමකට වඩා ඉහළින් නොඇසුණාය. එහෙත් එම වාදකයා දෑස් පියාගෙන බෙරයට දිගටම ගසාගෙන ගියේය. And through the darkness of the trees, Janu saw her come, his mother, who had these rhythms in her blood, who breathed to these beats. She bent her knees, stood ready at Mandir for a while. Then she danced. Janu was reminded of a tall, light reed in the breeze. Janu shivered and moved closer to Upali, who took his hand in the darkness. That was moonlight taking her form. It were the jasmine flowers giving off the scent of her skin. එවිට ගස් අතරින් කළුවර කපාගෙන ඇවිද එන ඇය ජනු දුටුවේය. ඔහුගේ මව ලේවල මෙම රිද්මය තිබෙන, මෙම රිද්මයට හුස්ම හලන. ඇය දනිස් දෙක නමා මොහොතක් මැන්ඩියට සිටගෙන සිටියාය. ඉන් පසු ඇය තම නර්තනය ආරම්භ කළේය. උස් හීන්දෑරි පන් ගසක් හුළඟේ වැනෙන ආකාරය ජනුගේ සිහියට ආවේය. ජනුගේ ශරීරය වෙවුලත්ම ඔහු උපාලිට කිට්ටු වූවේය. උපාලි වහා ජනුගේ අත අල්ලා ගත්තේය කළුවරේම. ඒ හඳපානය ඇගේ රුව ගත්ත. ඒ පිච්චමල් පුස්බය ඇගේ සුවඳ දෙන. "Gurunansi Ayya, the child is here," Nandavati said. Her voice was full of tears. Nimal suddenly shook himself, moved closer to the children. "Janu Appo, go in. Sleep," he said, and turned Janu around, gave him a nudge towards the house. "Gurunansi Ayya, ළමයා මෙතන," නන්දාවතී කීවාය. ඇගේ කටහඬද කඳුලෙන් පිරී තිබූ සෙයකි. නිමල් නින්දෙන් අවදි වූවාක් මෙන් තිගැස්සී ළමයි දෙදෙනා අසලට ආවේය. "ජනු අප්පෝ, යන්න ඇතුළට," ඔහු අණ කළේය. ඔහු ජනුව හරවා ගේ ඇතුළට සෙමින් තල්ලු කළේය. It was Upali who led Janu in. He put him to bed as if Janu were younger than he. Janu couldn't let go of Upali's hand. Upali sat on the edge of the bed in silence. Janu's body started to shiver with some indefinable fright. Then he felt Upali lie down against him, slip his arms around Janu's chest. They tightened gradually, absorbing the shaking in the other's body. It was only then that Janu was able to close his eyes. Outside, the drum thundered in the darkness. Janu අතින් අල්ලාගෙන ඇතුළට ගෙන ගියේ උපාලිය. ජනුව ඔහුගේ ඇඳට දැමුවේ ජනු ඔහුට වඩා බාල වූවාක් ලෙසිනි. ජනුට උපාලිගේ අතහැරීමට නොහැකි විය. උපාලි කිසිත් නොකියා ඇඳ අද්දර ඉඳගෙන සිටියේය. විස්තර කළ නොහැකි බියකින් ජනුගේ ඇඟ ගැහෙන්නට පටන් ගත්තේය. ඉන් පසු ඔහුට දැනුනේ ඔහු ළඟ දිගාවෙන උපාලිගේ සිරුර හා ඔහුගේ පපුව වටා යැවෙන උපාලිගේ දෑත්‍ය.
තම ශරීරයේ වූ වෙවුලීම අනිත් ශරීරයට උරා ගැනීමට දරන උත්සාහයක් මෙන් එම දෙයත්වලට ඔහු හිරවී යෑම ජනුට දැනුනේය. ඉන්පසුව පමණි තම ඇස් වසා ගැනීමට ජනුට හැකි වූයේ. පිටත අන්ධකාරයේ බෙරය ගිගුම් දුන්නේය.